කොරියානු දින 10 පුහුණු පාඨමාලාව සඳහා සහභාගි වන ඔයා ගැහැණු ළමයෙක් නම් මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි. දින 10 පුහුණු පාඨමාලාවේදී අනිවාර්යයෙන්ම නිවසේදී ශරීරය උණුසුම් කිරීමේ සහ ඇදීමේ ව්‍යායාමවල යෙදී ශාරීරික අභ්‍යාස කිරීම සඳහා පෙර සූදානමකින් යුතුව සහභාගී වන්න. පාඨමාලාවට සහභාගී වන විට ඔයාට ඔයාගේ ෆෝන් එක නම් කොහෙත්ම ගෙනියන්න බැහැ. හදිසි අවශ්‍යතාවයක් නිසා ඔයාට ෆෝන් එක ගෙනියන්නම වෙනව නම් ආයතනයෙන් දෙන ඕනෑම දඬුවමක් වින දරා ගැනීමේ හැකියාව ඔයාට තියෙන්නත් ඕනේ. ඔයා ඔයාගේ කොණ්ඩෙට ෂැම්පු, කන්ඩිෂනර්, හෙයා ඔයිල් වගේ දේවල් භාවිතා කරනවා නම් ඒවා දින 10කට ප්‍රමාණවත් තරමට පමණක් ගෙනියන්න. ඔයා ගෙනියන ඕනෑම දෙයක සේදුවාම යන්නේ නැති වෙන්න ඔයාට ඔයාගේ කියලා බලාගන්න පුළුවන් විදිහේ මාක් එකක් සලකුණක් දාගෙන යන්න අමතක කරන්න නම් එපා. ශාරීරික අභ්‍යාස කරන වෙලාවට ඔයාගේ කොණ්ඩේ ඔයා තද වෙන්න බැඳ ගන්න ඕනේ. ඒක නිසා ඔයා hair ball, hair clip, hair net එකක් අනිවාර්යයෙන්ම රැගෙන යා යුතුයි. දින 10 පුහුණු පාඨමාලාවට සහභාගී වෙන්න ඉන්න ඔයත් එක්ක මට බෙදා ගන්න තව කරුණු ගොඩක් තියෙනවා.